වීඩියෝ සහ ෆොටෝ එඩිට් කරන්නට අවශ්‍ය වෙන ට්‍රන්සිෂන්ස් ස්ටොක් ඉමේජස් ප්ලගින්ස් ඉන්ට්‍රෝ ආදී මේ වගේ ගොඩක් දේවල් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ගොඩක් වටින සයිට් පහක් අද මම මේ වීඩියෝ තුලින් ගෙනාවා. එනේ සයිට් පහ මොනවද කියලා බලන්න යන් අද අපි වීඩියෝ එකට. කොහොමද හැමෝටම අදත් ඔයගොල්ලම සාදරයෙන් පිළිගන්නවා show with me YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා bell icon එක press කරන්න. අද මම මේ වීඩියෝ එකෙන් ගෙනාවා වීඩියෝ edit කරන සහ photo edit කරන අයට අවශ්‍ය වෙන transitions, stock images, plugins, intro ආදී මේ වගේ ගොඩක් දේවල් free download කරන්න පුළුවන් ගොඩක් වටින site පහක්. ඉතින් මේ site පහ මොනවද කියලා දැන් අපි එකින් එක කතා කරමු. ඉතින් මෙතනදි මම පළවෙනි සයිට් එක විදිහට තෝරගන්නේ IntroHD කියන සයිට් එක. ඉතින් අපිට පුළුවන් මේ සයිට් එකට Google Chrome එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට IntroHD කියලා සර්ච් කරලා මේ විදිහට සරලවම ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට යන්න. ඉතින් මේ විදිහට තමයි අපිට වෙබ්සයිට් එකට ආවට පස්සේ ඒක ඉන්ටර්ෆේස් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා පුළුවන් ඔයාලට After Effects, Premiere Pro, Apple Motion, DaVinci Resolve ආදී softwares වලට අවශ්‍ය වෙන ගොඩක් editing files මේක හරහා free download කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයා කැමති file එකක් download කරන්න නම් ඔයාලට පුළුවන් මෙතන search bar එකේ ගිහලා ඔයාලා කැමති හිතේ තියෙන keyword එක search කරලා එතනින් download කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මෙතන sample එකක් පෙන්වන්න ඕනේ හින්දා මෙතන මම After Effects කියන එකට යනවා. ඒක යටතේ තියෙන මේ වගේ logo strings කියන එකට යන්න. ගියාට පස්සේ මම මේ විදිහට පොඩ්ඩක් පල්ලෙහාට යනවා. පල්ලෙහාට ගිහලා මම මේ විදිහට මම කැමති logo එකක්, ඒ කියන්නේ මම කැමති intro එකක් තෝරගන්නවා. ඉතින් මේ විදිහට මම මේ intro එක තෝරගන්නවත් එක්ක මම කතා කරන්න තව විශේෂ කාරණාවක් තමයි මේ site එකේ අපිට මොන හරි file එකක් download කරනවා නම් ඒ file එක support කරන්නේ මොකක්ද කියලා අපිට මෙතනින් යටින් සඳහන්ලා තියෙනවා. ඉතින් මේක After Effects file එකක් නේ මේක After Effects කියලා සඳහන්ලා තියෙනවා. ඒ වගේම මේක Premiere Pro file එක නේ අපිට මේ විදිහට Premiere Pro කියලා පොඩි logo එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට අපේ intro එක open කරගන්නවා. open කරගත්තට පස්සේ අපිට මේ intro එක ටිකක් පල්ලෙහාට ගියාම බලා ගන්න පුළුවන් මේකේ program name එක, ඒ වගේම මේකේ version එක, ඒ වගේම මේක support කරන resolution එක, ඒ වගේම මේකේ download කරන්න කොච්චරක් MB ගානක් යනවද කියලා මේකේ file size එක සඳහන්ලා තියෙනවා. ඒ වගේම මේක යටට පොඩ්ඩක් ගියාම අපිට බලා ගන්න පුළුවන් මේකට අදාළ පොඩි details. ඒ වගේම ඊට යටට ගියාම බලා ගන්න පුළුවන් මේකට අපිට පොඩි sample video එකක් දීලා තිනවා. ඒ කියන්නේ අපි මේ download කරන transition එකක් වෙන්න පුළුවන්, intro එකක් වෙන්න පුළුවන්. මේ download කරන file එක මොන වගේද කියලා ඒගොල්ලෝ මෙන්න මේ විදිහට sample එකක් දීලා තියෙනවා. ඉතින් දැන් මම ඒක පොඩ්ඩක් play කරලා පෙන්නන්නම්. ඉතින් ඔයගලන්ට එන්නේ ඒක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති නම් මේක ඔයාලට කැමති එකක් download කරද්දී ඔයාලට පුළුවන් මේ විදිහට පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියා පස්සේ මෙයාගේ තියෙන download box එක. ඉතින් මෙන්න මේකේ අපිට විවිධ servers වගේක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට කැමති server එකක් choose කරලා ඔයාලට පුළුවන් මෙතනදී download දෙන්න. ඉතින් මම මෙතනදී ගොඩක් වෙලාවට මම download කරන්නේ මෙන්න මේ user drive වෙන server එක හරහා. ඉතින් දැන් මම ඒක click කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් මේකට ගියාට පස්සේ අපිට බලන්න පුළුවන් පොඩි countdown එකක් තියෙනවා. ඒ වගේම මෙතන පොඩි recaptcha එකක් තියෙනවා. ඉතින් මම ඒක ටික් කරගන්නවා මෙන්න මේ විදියට. countdown එක ඉවරනාට පස්සේ අපිට පුළුවන් මෙතන create download link කියන එක උඩ මෙන්න මේ විදියට click කරන්න. ඉතින් මේ වගේ වෙනම tab open වෙලා site open වෙන්න පුළුවන්. ඒ කියන්නේ එහෙම නැත්නම් ad open වෙන්න පුළුවන්. ඉතින් ඒවා close කරගන්න මතක ඇතුව දුන්නට පස්සේ මේ විදිහට බලන්න පුළුවන් අපිට තියෙනවා click to download කියලා. මම ඒක press කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් අපේ ෆයිල් එක මෙන්න මේ විදිහට download වෙන්න පටන් ගත්තා. දෙවනි සයිට් එක විදිහට මම මෙතනදී කතා කරන්නේ AE download කියන සයිට් එක. ඉතින් මෙන්න මේ සයිට් එකට අපිට පුළුවන් Google Chrome එකට යන්න. Google Chrome එකේ ගිහලා අපිට පුළුවන් මෙතනදී aedownload.com කියලා මේ විදිහට search කරලා අපිට පුළුවන් ඒගොල්ලන්ගේ මෙන්න මේ විදිහට සයිට් එකට යන්න. ඉතින් මේ සයිට් එකේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ සයිට් එක කරා පුළුවන් අපිට After Effects සහ Premiere Pro එකට අදාළ files download කරන්න. ඉතින් මේකේ අනිත් විශේෂම කාරණාව තමයි ඔයගොල්ලෝ දන්නවා ඇති Encoder Elements කියන වෙබ්සයිට් එක. ඉතින් මම ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එක දැන්ට මෙහෙම පොඩ්ඩක් ගිහිල්ලා පෙන්නන්නම් මොකක්ද මේ වෙබ්සයිට් එක කියලා. ඉතින් ගොඩක් අයට ඔයගොල්ලෝ දැකලත් එහෙම ඇති. ඉතින් මේ Encoder Elements කියන වෙබ්සයිට් එක ඔයගොල්ලෝ දන්නවා ඇති අපි මොනවා හරි editing වලට අවශ්‍ය මොනවාම හරි ෆයිල් එකක් download කරනවා නම්
අපිට සිද්ධ වෙනවා මේ site එකට යම්කිසි payment එකක් කරන්න. ඉතින් දැන්ට මම මේ විදිහට ඔයාලන් පෙන්න පොඩ්ඩක් මේ විදිහට Premiere Pro කියන එකට ගිහිල්ලා මම මෙතනින් Encoder Elements එකෙන් කැමති ෆයිල් එක මේ විදිහට choose කරගන්නවා. ඉතින් මේ විදිහට මේ ෆයිල් එකත් තෝරගත්තට පස්සේ අපිට බලන්න පුළුවන් ෆයිල් එකක් අපි මේ download කරනවා. අනිවාර්යයෙන් අපිට මේකට යම්කිසි මුදලක් ගෙවන්න වෙනවා. නමුත් අපිට අර මේ AE download කියන site එක කරා අපිට පුළුවන් අපි කැමති Encoder Elements එකේ තියෙන ඕනම transition එකක් ඕනම file එකක් අපිට මේක කරා free download කරගන්න පුළුවන්. ඉතින් ඒකට කරන් තියෙනවා ඔයාලට Encoder Elements එකේ අදාළ ඔයා කැමති template එකක් එන්න පුළුවන්, කැමති transition එකක් එන්න පුළුවන්. ඒක open කරගන්න. ඒක open කරාට පස්සේ මෙතන තියෙන එකේ title එක දිනා title එක මෙන්න මේ විදිහට select කරලා ඔයා ඒක මේ විදිහට copy කරගන්න. කොපි කරලා අපේ මෙන්න මේ AE download කියන site එකේ මෙන්න මෙතන search bar එකට ගිහිල්ලා මෙන්න මේ විදියට ඒක අපිට paste කරන්න පුළුවන්. paste කරලා මම මේ විදියට ඒක enter දෙනවා. enter දුන්නාට පස්සේ මේ විදියට search වෙන පටන් ගන්නවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ඒගොල්ලෝ අපේ මෙන්න මේ Encoder Elements site එකේ තියෙනම transition එක මෙන්න මෙතනත් දාලා තියෙනවා. ඉතින් මම මේක මේ විදියට open කරගන්නම්. ඉතින් මේ වගේ add එහෙම open එකේ මේවා close කරගන්න මතක ඇතුව ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති මොන වගේද අපේ මේ ඩවුන්ලෝඩ් කරන්න ඉන්න පැක් එක මොන වගේද තියෙන කියලා මෙතන පොඩි සාම්පල් වීඩියෝ එකකින් ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරද්දී අපිට මෙන්න මෙතන තව පල්ලෙහාට ගියාම බලන්න පුළුවන් පොඩි ඩවුන්ලෝඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් කියලා මේ වගේ රෙඩ් කලර් තියෙන බටන් එක ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට මේක VFX ෆයිල් කියලා සයිට් එකකින් ඕපන් වෙයි. එතෙන්දී ඔයාලට පුළුවන් මේ download now කියලා ක්ලික් කරලා මෙතෙන්දී ඔයාලට ලේසියෙන්ම අපේ එන්නේ ෆයිල් එක එහෙම නැත්නම් එන්නේ transition එක මෙන්න මේ විදිහට download කරගන්න. තුන්වෙනි සයිට් එක විදිහට මම තෝරගත්තේ photo editors වලට වැදගත් වෙන සයිට් එක. ඒ තමයි Pexels කියන සයිට් එක. ඉතින් මෙන්න මේ සයිට් එක අපිට පුළුවන් Google Chrome එකට යන්න. Google Chrome එකේ ගිහලා මම මේ විදිහට pexels.com කියලා search කරගන්නවා. ඉතින් මේ විදිහට search කරලා පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාලා site එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ Pexels ගැන site එක හරහා අපිට පුළුවන් ඔයාගේ thumbnail වලට සහ ඔයා edit කරන්න ඉන්න ඕනම photo එකකට අවශ්‍ය stock images 7-5ක්වත් නොගෙවා free download කරගන්න. ඉතින් අපි සාමාන්‍යයෙන් දකින ගොඩක් website තියෙන සාමාන්‍ය story blog වගේ website ගත්තාම මේවා download කරන්න තියෙන stock images වලට අපිට යම්කිසි මුදලක් ගෙවන්න වෙනවා. නමුත් මේ සයිට් එක කරා අපිට පුළුවන් ඕනම ස්ටොක් ඉමේජ් එක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරන 7-5ක්වත් නොගෙවා. ඉතින් මම දැන්ට ඕගොල්ලන්ට මේ විදිහට පල්ලෙහාට ගිහලා පෙන්නනවා. ඉතින් මේ වගේ තමයි මේ වෙබ්සයිට් එකේ බලන්න පුළුවන් වෙන්නේ. මේගොල්ලෝ සාම්පල් ඉමේජස් දීලා තියෙනවා. ඉතින් අපිට අපේ කැමති ඉමේජ් එකක් හිතේ තියෙනවා. කැමති කීවර්ඩ් එකක් තියෙනවා. අපිට පුළුවන් මෙන්න මේ විදිහට කීවර්ඩ් එක මේ විදිහට සර්ච් කරන්න. මම මෙතනින් කැමරා කියන කීවර්ඩ් එක සර්ච් කරනවා. සර්ච් කරාට පස්සේ මේ විදිහට කැමරාස් වලට අදාළ ෆොටෝස් අපිට ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා අපිට කැමරාස් වලට අදාළ ෆොටෝස් 44000ක් වගේ තියෙනවා. ඒ වගේම මෙතන වීඩියෝස් කියලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ කැමරා වලට කීවර්ඩ් එකට අදාළ තව පොඩි වීඩියෝස් මෙතන ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේක ෆොටෝ එඩිටර්ස්ලා සහ වීඩියෝ එඩිටර්ස්ලාට ගැලපෙනවා. නමුත් මම මෙතනදී ෆොටෝ එඩිටර්ස්ලාට කියලා මේක ප්‍රධාන වශයෙන්ම වෙන් කරන්නේ. මොකද වීඩියෝ එඩිටිං වලට වඩා Pexels කියන සයිට් එක ෆොටෝ එඩිටිං වලට වැදගත් වෙන්නේ. මම thumbnail edit කරන්න use කරන මේ සයිට් එක මොකද ගොඩක් හොඳ අපිට ෆ්‍රී ලයිසන් එකක් තියෙන ඉමේජ් එකක් ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට දැන් පල්ලෙහාට ගියාම මේ විදිහට මම කැමති ඉමේජ් එකක් තෝරගන්නවා. මෙන්න මේ වගේ ඉමේජ් එකක්. මම මේ විදිහට ඉමේජ් එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන පොඩි අපිට තියෙන ෆ්‍රී ඩවුන්ලෝඩ් කියලා අපි ඉතින් ඒක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. නමුත් මේ පැත්තේ අපිට පොඩි ඩ්‍රොප් ඩවුන් එකක් තියෙනවා. මම ඒක පොඩ්ඩක් ප්‍රෙස් කරලා පෙන්නන්න. ඉතින් ඒක ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ choose a size කියලා තියෙනවා. ඉතින් මෙතන අපිට පුළුවන් original size එකෙන් ඩවුන්ලෝඩ් කරන්න. ඒ වගේම මේක large, medium, small සහ ඒ වගේම අපිට මෙන්න custom කියලා එකක් තියෙනවා. ඉතින් අපිට එතන custom දීලා අපිට කැමති size එකකින් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේක හැමතිස්සෙම මේගොල්ලෝ already original කියන එක තමයි select වෙලා එන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලට original quality එකෙන්ම එහෙම නැත්නම් original size එකෙන් මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ෆොටෝ එක මේ විදිහට free download දෙනවා. දුන්නට පස්සේ ඔයාලට බලන්න බලන්න මේ විදිහට ගොඩක් ඉක්මනටම අපේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් වුණා. මම මේක ඕපන් කරලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ෆොටෝ එක ඕපන් කරාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ගොඩක් quality ෆොටෝ එකක් අපිට මේකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හතරවෙනි සයිට් එක I love IMG. ඉතින් මේ I love IMG කියන සයිට් එකත් අපිට පුළුවන් Google Chrome එකට යන්න. Google Chrome එකේ ඉලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට I love img.com කියලා සර්ච් කළා මේ විදිහට සර්ච් දෙන්න. ඉතින් මෙන්න මේ සයිට් එකේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් මෙන්න මේ I love IMG කියන සයිට් එකේ අපිට ගොඩක් ටූල්ස් බලා ගන්න පුළුවන් ඉමේජ් එඩිටිං වලට අවශ්‍ය. ඉතින් මෙතන අපිට බලන්න පුළුවන් compress image කියලා තියෙනවා. ඒ කියන්නේ අපේ මේකේ size වැඩි ෆොටෝ එකක් තියෙනවා නම් quality එක loss නොවි ඒකේ size එක අඩු කරන්න පුළුවන්. ඒ වගේම මෙතන resize image තියෙනවා, crop image, ඒ වගේම convert to JPG, ඒ කියන්නේ වගේ raw footage එක, එහෙම නැත්නම් PNG, එහෙම නැත්නම් WEBP කියන මොන හරි format එකකින් තියෙන ඕනම ෆොටෝ එක ඔයාලට පුළුවන් JPG ෆොටෝ එකක් බවට convert කරන්න. ඒ වගේ මෙතන තියෙන අපිට convert from JPG, ඒ වගේ photo editor, watermark image, ඒ වගේ meme generator, rotate image, HTML2 image කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් මම ඔයගලන්ට එකක් sample එකක් විදිහට පෙන්නන්නම්. මේ විදිහට convert to JPG කියන එකට ගිහිල්ලා ඉතින් මම මේ tool එක මේ විදිහට click කරගන්නවා. ඉතින් click කරාට පස්සේ මෙතනින් මම select image කියන එක දෙනවා. දුන්නට පස්සේ මම මෙතන මගේ download වල තියෙන මෙන්න මේ විදිහේ image එකක් මම දැන්ට තෝරා ගන්නවා. ඉතින් මෙන්න මේ photo එක අපිට බලන්න පුළුවන් Chrome HTML document එකක් විදිහට තියෙන්නේ. HTML document එක මෙන්න මේ විදිහට select කරනවා. select කරලා open දෙනවා. open දුන්නාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට පුළුවන් මෙතනින් convert to JPG දෙන්න. දුන්නට පස්සේ මේක මේ විදිහට convert වෙනවා. ඊට පස්සේ අපිට මෙතනින් download converted image කියන යටතේ මේක download කරගන්න පුළුවන්. ඉතින් download වුණාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් අපේ JPG එක මෙන්න මේ විදිහට සරලම open කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක හරහා පුළුවන් ඔයාලා කැමති ඕනම වගේ image එකක් ගොඩක් ලේසියෙන්ම ඉක්මනින්ම edit කරගන්න පුළුවන් ගොඩක් සරල tool එකක් තමයි මෙන්න මේ I love IMG කියලා කියන්නේ. පස්වෙනි site එක. එහෙම නැත්නම් මම මෙතන අන්තිම site එක විදිහට කතා කරන්නේ icons.com කියන site එක. ඉතින් මේ site එකට අපිට පුළුවන් මෙන්න මෙතන Google Chrome එකට යන්න. Google Chrome එකේ ඉලා අපිට පුළුවන් මෙතන icons.com කියලා search කරන්න. search කරලා පස්සේ ඔයාලා site එක මේ විදිහට යන්න පුළුවන්. ඉතින් site එකේ interface එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ site එක හරහා පුළුවන් අපිට කැමති ඕනම icon එකක් අපේ හිතේ තියෙන keyword එකකට අදාළ ඕනම icon එකක් PNG format එකක් ඇතුලේ මේක download කරගන්න පුළුවන්. ඉතින් මේ ගොඩක් වැදගත් වෙනවා. මොකද අපි සාමාන්‍යයෙන් Google එකෙන් මොනවා හරි icon එකක් download කරන්න ගියොත් අපිට download කරන්න සමහරට icon එක නෙමෙයි ගොඩක් වෙලාවට සම්පූර්ණ image එකක් තමයි download කරන්න වෙන්නේ. ඉතින් මේ image එක පස්සේ අපිට icon එකක් විතර අවශ්‍ය කොටස විතරක් අපිට crop කරලා ගන්න වෙනවා. නමුත් මෙන්න මේ site එක කරා බලලා අපිට අවශ්‍ය ඕනම icon එකක් ගොඩක් ලේසියෙන්ම සරලවම download කරගන්න. ඉතින් මම මෙතනදී ඔයාලන්ට පෙන්නන්නම් මම කැමති මොන හරි example එකක් විතර keyword එකක් මම මෙතනින් search කරගන්න. ඉතින් මම මේ විදිහට මෙතනින් දෙනවා මේ විදිහට camera කියලා. ඉතින් මම ඔයගලන්ට මේකේ example එකක් පෙන්නන්න මේ විදිහට මෙතන search bar එකේ මම මේ විදිහට camera කියලා දෙනවා. දුන්නට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් camera වලට අදාළ ගොඩාක් icons ටිකක් මෙන්න මේ විදිහට පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතන ඔයාලට කැමති icon එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ කැමති icon එක මේ විදිහට click කරලා download කරගන්න. ඉතින් මම දැන් ඔයගලන්ට මෙන්න මේ icon එක click කරන්න. ක්ලික් කරලා පස්සේ මේ වගේ ඇඩ් ඕපන් වෙයි. ඒක ක්ලෝස් කරගන්න. ඉතින් මේ විදිහට අපේ ඒක ඕපන් වුණාට පස්සේ පුළුවන් අපිට මෙන්න මෙතන download PNG ගිහිල්ලා අපිට පුළුවන් මෙන්න මේකට icon එක download කරගන්න. ඉතින් මම මේක download PNG දෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඒක ඔටෝම download වෙන්න පටන් ගන්නවා. ඉතින් අපිට මේක download වුණා බලා ගන්න පුළුවන්. මම ඊට පස්සේ මෙන්න මේක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මෙන්න මේ download කරපු icon එක PNG file එකක් විදිහට download ලා තියෙනවා. ඉතින් මේ හින්දා අපිට පුළුවන් ගොඩක්ම ලේසියෙන් Photoshop ආදී softwares වලට ගොඩක්ම ලේසියෙන් අපිට icon එක කරගෙන අපේ thumbnails සහ අදාළ photos edit කරගන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරේ ඔයගලන්ට ගොඩක් වටින වෙබ්සයිට් 5ක් වීඩියෝ එඩිටර්ස් ලට සහ ෆොටෝ එඩිටර්ස් ලට ගැලපෙන. ඉතින් මං හිතන්නේ ඔයගලන්ට මේ වීඩියෝ එක ගොඩක් වටින වීඩියෝ එකක් වෙයි කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හොඳ නම් ඔයාලට පුළුවන් කැමති නම් like කරන්න. ඒ වගේම මොන හරි ගැටලුවක් තිබ්බා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. ඒ වගේ යාළුවන් අතර දැනගන්න share කරන්නත් පුළුවන්. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් නම් තාම subscribe කරලා නැත්නම් කැමති නම් විතරක් ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරලා bell icon එක press කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මාව තව Instagram එකේ සහ TikTok එකේ follow කරන්න. එහෙනම් ඉතින් අපි තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම සුබම සුබ දවසක්.